මහත්තයා. කයි මගේ දරුවෝයි මගේ නෑනලයි මැසිනලයි නැන්දම්මලයි බාප්පලයි මාමණ්ඩිලයි ඔක්කොම ගිහින් මට කවුරත්ම නෑ. මගේ පවුල ඔක්කොම ගියා 50ක් විතර දෙයියෝ. මට කවුරත් නෑ. මගේ ලොකු අයියා මගේ ලොකු අක්කා ඔක්කොම ගියා. දරුවන්ගේ දරුවෝත් අරන් ගියා. දරුවන්ගේ දරුවෝත් අරන් ගියා. අපිට මේ දුක උහුලා ගන්න සිරස නෙවෙයි මොන කෝටිපතියාවත් බෑ. අපේ අම්මලා ලොකු අයියලා නෑනයි සුවයි පොඩි අයියා නුවර ඉඳලා ඇවිල්ලා අපේ පොඩි අයියා අම්මා ළඟට වෙලා ඉඳලා වැස්ස දවස්. අනේ අපි අපේ පවුල් ඔක්කොම නෑ. අපේ පවුල් ගොඩාක් අපේ පවුල් ඔක්කොම නෑ. මගේ පවුල් හතර පහම ගියා. කිලෝමීටර 10ක් මගේ 10 15ගියා. අනේ මගේ අක්කා අපිට මගේ අම්මා නැද්ද? අපේ අම්මලා මේ පවුල් දැන් නම් ටික දෙනෙක් හොයාගෙන මගේ අත්තම්මයි නෑනයි මාමණ්ඩි ලොකු සුදු මාමණ්ඩි නැන්දගේ දුවයි පස් හය දෙනෙක්. පවුලේ කී දෙනෙක්ද? පවුලේ හය දෙනෙක්. ඒ ටික තමයි නැති වෙලා ඉන්නේ. ඒතර ඔයා මෙහෙ නෙමෙයි ඉන්නේ. නෑ මං දෙහිඅත්තකන්දේ. අනේ මගේ අම්මයි මගේ අයියලායි දරුවෝයි ඔක්කොම නෑ. අපේ සහෝදරයෝ තමයි 20ක් 30ක් විතර ගිහින් තියෙන්නේ ඔක්කොමලම. එක්කෙනෙක්වත් නෙවෙයි අයියලා දෙන්නයි. අයියලා දෙන්නයි නංගි දරුවයි අම්මයි එක ගෙදරම. අම්මලා කොහෙද එතකොට? ඈ? අම්මලා කොහෙද? ඔයාලා කොහෙද? අපි දෙහිඅත්තකණ්ඩියේ මම. ඒ පණ පිටින් එක්කෙනෙක් හිටියා මේ කකුල එයාගේ මෙවල තව කොහෙද දන්නේ නෑ පොඩි නිසා කියන්නේ. මොකේද යට වෙලා හිටියේ? ගෙට යට වෙලාද? නෑ නෑ එයා මෙහෙම නෝනත් එක්කම ඇවිල්ලා එයාගේ දුව නැති වුණාට පස්සේ පුතා එහෙම ටිකක් අයින් අඩි 4ක් 5ක් බඩ ගාලා මෙහා වුණා. මට කතා කරලා කිව්වා ඉතින් බප්පා මෙහෙමයි මං පණ පිටින් කියන්නේ අපි නංගිත් එක්කම හිටියා රෑ 12 විතර වෙනකන්. නංගි නැති වුණාට නංගි කියන්නේ නෝනා. නෝනා. නංගි නැති වුණාට පස්සේ මං මෙහාට ටිකක් බඩ ගාලා ආවේ කියලා එයා පණ පිටින් හිටියා. ඒක අපේ මං කතා කරලා අපේ හාමුදුරන්ගේ සිවුර අර වගේ වුණා කතා කරලා සිවුර දෙන්න අපේ හාමුදුරුවෝ කියලා සිවුර දුන්නා. සිවුර බැඳගෙන එතනම තිබ්බා සීට් එක. ඇවිල්ලා. ඒ සිවුර බැඳගෙන සිවුර ඉරුණා. කොල්ලා සිවුරත් පන්නෙන් යනකොට කොල්ලක් වගේ සිවුරත් ඉරෙනවා කියන්නේ. සිවුර ඉරෙනවා මේ යටින් කියන්නේ. ඒකවල එතන සීට් එකක් තිබ්බා. ඒ සීට් එක බැඳලා තව මල්ලි කෙනෙක් දුන්නා අපේ සරමක් ඇඳගෙන හිටියේ. ඒකවල පටලලා ඉතින් එහාට අපි කොහොම හරි අර මං එතනින් පන්සල් ළඟින් වීල් එකකට දාලා මං ආයේ එහෙ ගියේ නෑ. මං ආය ආපහු තව කවුරු හරි කඳක් උඩ හරි කවුරු හරි ජීවිතයක් ඇති කියලා බේරන්න බලන්න අපි මෙහෙන් ආවා කොල්ලෝ ටික ඔක්කොම. අල්ලගන්නකෝ ඔයා. ඔතනින් අයින් වෙන්නකෝ..